අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුවේ ඉඳලා කතා කරන්නේ. පළමුව දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. ඉතින් මයමි කොන්ෆරන්ස් එකේම පටන් ගමු. ගොඩක් දේවල් සිද්ධ වෙනවා ක්‍රිප්ටෝ ස්පේස් එකේ. ඊ දවසේ මයමි කොන්ෆරන්ස් එකේ ඉතින් මේක ඉතිහාසයේ සිද්ධ වුණ ගොඩක් දේවල් එක දවසක් ඇතුළත එක පැය 24ක් ඇතුළත සිදු වුණා මයමි ක්‍රිප්ටෝ කොන්ෆරන්ස් එකේ. බිට්කොයින් කොන්ෆරන්ස් එකේ අපි ඒකේ විස්තර බලමු ඉදිරියට. ඊට කලින් ක්වික්ලි අපි prices කොහොමද මාකට් එක තත්ත්වය කොහොමද කියන එක බලමු. coin market cap එකේ මේකට market එක about 1% up මෙතිනේ coin gecko පෙන්නනවා 0.8% දෙකම 0.8%. එතකොට prices බැලුවොත් bitcoin price එක 43509යි පැය 24 move වෙලා නැහැ sideways යන්නේ. ethereum 1.6% up 3275ට ඇවිල්ලා තියෙනවා. bnb 430යි 0.14 down. Solana, because that's still 1% up. Cardano, 0.2% up. Again, look, moves pen and name, Cardano, dollar Kai Sataname, about the Kai Visin, the Lavet Latino, the Kai Namita. Luna, dollar CA Satan Anuatai, 4% down. Avalanche, 3.5% down, Latino. Avalanche, up Latino, 3.5% up in the Avalanche news එකක් ඒ news එක මම quickly පෙන්නන්නම්. මෙතින් the member price එක 87.40යි Avalanche එකේ news එක තමයි මෙන්න මේක Coinbase වාර්තා කරනවා. Terra backers by 200 million in Avalanche AVAX tokens bolstering crypto reserves beyond BTC. දන Luna Foundation Guard නැත්නම් LFG කියන ආයතනය දැන් ඒක තමයි අර Bitcoin buy කරන්නේ 10 billion දක්වා Bitcoin buy කරන්න යන්නේ. ඒගොල්ලන්ගේ Terra Luna ecosystem එක ඇතුලේ Terra stable coin එකට support කරන්න currency එකක් විදියට. එතකොට දැන් මේ වෙනකොට 3 billion worth of Bitcoin මිලදී ගනිමින් ඉන්නවා Docon කියන්නේ Terra founder. එතකොට දැන් මේක අලුත්ම news එක මේක ඊයේ දවසේ ආපු news එකක්. එතකොට මෙතන සිද්ධ වෙන්නේ Terra Luna Bitcoin 10 billion ගන්නවට අමතරව AVAX අරන් තියෙනවා මිලියන 200ක් worth of AVAX. ඉතින් මේක තමයි දැන් market overall drop එද්දී Avalanche උඩට යන්න හේතුව. මෙතන කියනවා Avalanche Ava Labs President John Wu කියනවා AVAX is an excellent reserve asset to complement Bitcoin in the LFG treasury කියලා. ඉතින් ඔයාලට පේනවා AVAX ගැන Avalanche ගැන market එකේ නැත්නම් institutions දරන මතය it is an excellent reserve asset. I think this is just the beginning for these two communities together. We'll see more assets applications and novel subnet collaborations flourish out of this new connection. I think ඉදිරියේදී තව මේකේ investments එන්න පුළුවන්. Avalanche සම්බන්ධයෙන් තව ගොඩක් news අහන්න පුළුවන් වෙවි. මේක තමයි start එක AVAX buy කරන buying spree එකේ Docon ගේ. Avalanche වලින් පහළට බලාගෙන යනකොට ගොඩක් ඒවා drop හැබැයි මෙතන ඇවිල්ලා නවතුණා අංක 16 near protocol මේ වෙනකොට අද දවසේ 20% move වෙලා තිනවා. පහුගිය මාසය ඇතුළත 65% move වෙලා තිනවා near protocol මම chart එක පෙන්නන්නම්. මේක අපි කතා කරා මේක entry එක ගැන කතා කරා මේක breakout එක ගැන කතා කරා. ඔයාලට පේනවා මෙතන මේ මම දාලා තියෙන yellow line එක මේක breakout එක දවසේ අපි කතා කරේ මාර්තු 23 මේ entry එක ගැන අපි කතා කරා. ඊට පස්සේ ඔයාලට පේනවා මේ 200 period moving average එක ඊළඟට මේ 20 period moving average එකෙන් breakout එක ඊට පස්සේ break වෙලා retest වෙලා ගිහිල්ලා තියෙන විදිය. ඉතින් දැන් බලන්න almost previous high එකට වෙනකොට reach කරලා තියෙනවා අද දවසේ 25% gain එකත් එක්ක. ඉතින් දැන් එහෙම පයින් දෙපා මේකට දැන් ඔයා දන්නවා මේක sell high දැන් මේක sell කරන තැනට ඇවිල්ලා තියෙන buy low තැන ඉවරයි. ඉතින් ඉදිරියේදී ආයමත් entry opportunity එකක් දෙවි. near protocol massive decoupling එකක් Bitcoin Ethereum altcoins වැටෙනකොට මෙයා aggressively move වුණා. මේ වෙනකොට previous all time high එක. ඉතින් හෙට දවසේ අපිට බලන්න පුළුවන් මේක තමයි all time high ATH කියලා අපි කියන්නේ all time high. ඉතින් හෙට දවසේ අපිට බලන්න පුළුවන්. එහෙම නැත්නම් මේ පැය 24 බලන්න පුළුවන්. මේක new all time high එකට නැවත new ATH එකක් හදන්න උනත් බැරි නෑ මේ යන යාම විදියට. ඉතින් කොහොම හරි near protocol massive move එකක් ගත්තා previous all time වලට පේනවා. දැන් පහුගිය දවස්වල ඩොලර් 20 තිබ්බා. ඊට පස්සේ ඩොලර් මේක වැටුණා 10ටත් පහළට. මේක ඩොලර් 7.51ට වැටුණා මේ වර right. ඊට පස්සේ දැන්
අද highest level එක 1980ක් almost $20 reach කරා. හතේ ඉඳලා $20 යන සති 3ක් වගේ කාලයක් ඇතුළත ආපහු අර previous high එකට almost කිට්ටු කරලා තිනවා. ඉතින් මේක තමයි crypto වල තත්ත්වය. neo protocol අද දවසේත් විශේෂ අනිත් cryptoත් එක්ක බලද්දී move එකක් 20 plus point ගිහිල්ලා තියෙනවා. අපි මතක කරමු මයාමි බිට්කොයින් කොන්ෆරන්ස් එකේ ඊ දවසේ සිදු වුණ වැදගත්ම සිදුවීමක් සම්බන්ධවට ඒක තමයි මේ මයිකල් සේලර් සහ එකම කැති වූ ඩාර්ක් ඉන්වෙස්ට්මන්ට් ෆවුන්ඩර් මේ දෙන්න අතරේ ගියපු සාකච්ඡාව දැඩි අවධානයකට යොමු වුණා. ඉතින් මයිකල් සේලර් වැදගත් කතා ගණනාවක් කරා. ඉතින් ඒ අතරින් මෙතන මේ ඩොකියුමන්ටින් බිට්කොයින් මේ පෝස්ට් එකේ දාලා තියෙනවා. A few weeks ago the president of the United States gave a green light to Bitcoin. Says MicroStrategy CEO Saylor. ඉතින් මේක ඉතිහාසයේ සිද්ධ වෙච්ච වැදගත්ම සිදුවීමක් විදිහට මයිකල් සේලර් පෙන්නනවා. ඇමරිකානු ජනාධිපතිවරයෙක් අලුත් ෆයිනෑන්ෂල් සිස්ටම් එකකට අලුත් ඇසට් ක්ලාස් එකකට ග්‍රීන් ලයිට් එක දීපු පළවෙනි අවස්ථාව ඇමරිකානු ඉතිහාසයේ කියලා. ඉතින් බලන්න මයිකල් සේලර්ගේ හඬින්ම අහලා බලන්න මොකද්ද මේ කියන්නේ කියලා. මෙන්න මේ විදිහට තමයි මයිකල් සේලර් කිව්වේ. And I think a couple of weeks ago with the executive order, what we had was the President of the United States giving a green light to Bitcoin. You have a one-page memo and it says, whereas 40 million Americans, rely upon this and this is part of their future, I hereby direct every government agency to get educated on Bitcoin and figure out how you incorporate it into the government. And I think that if I scan the last 100 years of history and I ask, when's the last time the President of the United States directed the government to embrace a new asset class? The answer is never. Michael Saylor ඊළඟ මෙතන Treasury Secretary ඇමරිකාවේ කියනවා Janet Yellen කියනවා calls for crypto regulation to reduce risk for Treasury Secretary Janet Yellen මේ පළවෙනි වතාව බයිඩන් ගවර්න්මන්ට් එක පත් වුණාට පස්සේ ක්‍රිප්ටෝ කරන්සි ගැන කතා කරපු. ඉතින් ඇමරිකාවේ මේක රෙගුලේට් කරනවා කොට මේ ඉනෝවේෂන් එකට බාධාවක් සිද්ධ වෙයි කියන එක විශ්වාස කරන්න අමාරුයි. චීනේ සිද්ධ වුණා වගේ දේවල් ඇමරිකාවේ වෙන්නේ නැහැ. ඇමරිකාව ගවර්න්මන්ට් එකක් විදිහට සම්පූර්ණ සහාය ගොඩාක් දුරට පළ කරන්න ඉඩ තියෙනවා ක්‍රිප්ටෝ කරන්සි වලට. හැබැයි ෆියට් කරන්සි සිස්ටම් එක නැත්නම් ඩොලර් එකට ඩැමේජ් වෙනවට ඇමරිකාව කිසිසේත් කැමති වෙන එකක් නැහැ. නමුත් මේ වෙනකොට ඇමරිකාවටත් නවත්තන්න බැරි තරමට මේ ක්‍රිප්ටෝ රැල්ල දැවැන්ත විදිහට කංග ගලාගෙන යනවා. ඉතින් ඒ නිසා මේක පොලිටිෂියන්ස්ලට මැද්දට පැන්නොත් පොලිටිෂියන්ස්ලගේ පොලිටිකල් කැරියර් එක පවා ඩැමේජ් වෙන තරමට දැන් මේක ඉදිරියට ගිහිල්ලා තියෙනවා. මෙතන එක තැනක කතාව කියනවා මම පෙන්නන්නම්. මෙතින් ඒ සර්වේ එකේ තොරතුරු the use of cryptocurrency and other digital assets have exploded in recent years. Surveys show that roughly 16% of adult Americans, ඒ කියන්නේ ඡන්දදායකයන්ගෙන් 60 adult Americans කියන්නේ ඡන්දදායකයන්ගෙන් 16% මේකට cryptocurrency වලට ඇවිල්ලා තියෙනවා. 40 million people. මේ 40 million people මේක growing every day, every month, every year. මේ 40 million එකට තව මිනිස්සු ඇඩ් වෙනවා. 40 million people have invested in cryptocurrencies and 43% මේක තමයි වැදගත් කැලේ. 43% of men aged 18 to 29 have put their money into cryptocurrency. එතකොට මේක තව මාස ගානක් ඇද්දි මේක 50% වෙනවා. එතකොට තරුණ කොටස් වලින් අවුරුදු 18 සහ 29 ඕන රටක පාවෙන ඡන්ද තමයි මේගොල්ලෝ තමයි ආණ්ඩු පෙල්ලන්නේ. මේගොල්ලෝ තමයි ආණ්ඩුපත් කරන්නේ. ඉතින් මේගොල්ලෝ තමයි පාවෙන ඡන්ද. මේගොල්ලෝ අර පාරම්පරික කැපුවත් මම මේ පාට කැපුවත් අර පාට කියන කට්ටිය නෙමෙයි මේ. එල්ල මේගොල්ලෝ floating votes. එතකොට ඒකෙන් almost 50% මේ වෙනකොට cryptocurrency hold කරනවා. කවුරු හරි දේශපාලකයෙක් මේක මැද්දට පැනලා cryptocurrency වලට තහංචි දාන්න ආවොත් ගොඩාක් රටවල් වල මේ දේ සිද්ධ වෙන්න පුළුවන්. මේගොල්ලන්ගේ වෝට් එක නොලැබී යන්න පුළුවන්. ඒ නිසා බයිඩන් රජයටවත් කිසිම ඇමරිකානු රජයකටවත් මේකට දැන් වැට බඳින්න කිසිම කෙනෙක් කැමති වෙන්නේ නැහැ. ඒගොල්ලෝ පුළුවන් තරම් රෙගියුලේට් කරાવી ඒ ඉනෝවේෂන් එකට බාධා නොවන විදියට. මොකද ඒගොල්ලන්ට අවශ්‍ය ක්‍රිප්ටෝ කරන්සි සම්බන්ධයෙන් වර්ල්ඩ් ලීඩර් වෙන්න. ඒ නිසා ඒකට දැන් මේ වෙනකොට ඔල්රෙඩි මයිනින් බිට්කොයින් මයිනින් වල වර්ල්ඩ් ලීඩර් ඇමරිකාව. චීනේ ඒක ජොබ් එක අතහැරියට පස්සේ ඉතින් ඉදිරියේදී ක්‍රිප්ටෝ කරන්සි ඉනෝවේෂන් වල දැනටත් ලීඩින් ඉන්නේ ඇමරිකානුවෝ. ඉතින් ඉදිරියේදී මේගොල්ලෝ මේන්ටේන් කරගෙන යාවි. ඒ නිසා ගොඩක් දුරට හිතකර රෙගියුලේෂන්ස් එන්න තියෙන අවස්ථාව වැඩි. ඉතින් ජැනට් යලන්ගේ මේ කතාව නෙගටිව්ලි ගන්න අවශ්‍ය නැහැ. මේක ඉන්වෙස්ටර් ප්‍රොටෙක්ෂන් එකට ගොඩක් උදව් වෙන දේවල් ඉදිරියේදී සිද්ධ වෙන්න අවස්ථාව මේ හරහා ලැබෙන්න පුළුවන්.
මේනේ ජැක් මාලස් ඊ දවසේ බිට්කොයින් කොන්ෆරන්ස් එක උඩු යටුගුරු කරපු තරුණයා. ඉතින් මේ තමයි ස්ට්‍රයික් පේමන්ට් ඇප් එකේ ෆවුන්ඩර්. එතකොට මයිකල් සේල පව පිළිගත්තා ස්ට්‍රයික් පේමන්ට් ඇප් එක. ඒත් සහ රිලේටඩ් ඇප්ලිකේෂන්ස් ලෝකේ බිට්කොයින් ඇඩොප්ෂන් එක ඉදිරියට ගෙනියන්න ලොකු සේවයක් කරන ආයතනයක් කෙනෙක්. ඉතින් ජැක් මාලස් ඊ දවසේ අනවුන්ස් කරා අලුත් අනවුන්ස්මන්ට්ස් ගණනාවක් අරගෙන තමයි ආවේ ස්ටේජ් එක උඩට ඇවිල්ලා කියපු ෆස්ම දේ තමයි Shopify ඉන්ටිග්‍රේෂන් එක. තොර ඉදිරියේදී බිට්කොයින් හෝල්ඩර්ස්ලට ඩිරෙක්ට්ලි Shopify එකේ බයි කරන්න පුළුවන්. Shopify කියන එක ඔයා දාන්න. Shopify ඔන්ලයින් පේමන්ට් ප්ලැට්ෆෝම් එක. මේ තියෙන ජැක් මාලස්ගේ ස්පීච් එක ඊ දවසේ ස්ටාර්ට් වෙච්ච හැටි ඔයාලටම බලා ගන්න පුළුවන් මයමි කොන්ෆරන්ස් එකේ. We good? Oh, got it, got it. Yo! Yo, Bitcoin, man, I missed you. I'm back. Did you say no crying? No crying this year? No promises, bro, no promises. All right. Let's do this shit. Today's keynote is titled The King's Gambit. ජැක් මාලස් එයාගේ ස්පීච් එකේ කියපු වැදගත්ම කාරණාව තමයි 1949 ඉඳලා මේ වෙනකන් money transfers නැත්නම් payments දැන් අපි හිතමු merchant කෙනෙක්ගෙන් මිලදී ගන්න පාරිභෝගිකයට දෙයක් අවශ්‍ය නම් ඒ payment system එක 1949 ඔය Visa Mastercard දෙන්න කලින් Diners Club කියලා පටන් ගත්ත concept එක. එතකොට ඒක මේ වෙනකුණුත් තියෙන මේ system එක එතන ඉඳලා වෙනත් අලුත් innovation එකක් market එකේ සිද්ධ වුණේ නැහැ. එතකොට මේ strike payment app එකෙන් කරන්නේ ඒ අලුත් innovation එක කියන එක තමයි මෙතන ජැක් මාලස් දිගින් දිගටම explain කරේ. ඉතින් මෙන්න මේ පොඩ්ඩක් අහලා බලන්න. Doesn't do it. They just remove the need to carry the card. It's a story as old as 1949. No one's helped the merchant. So as consumers are getting all the love, consumers are innovating, it's this guy. There's not been, since 1949, a superior payments network that allows us to innovate, build on financial inclusion, offer cheaper services, faster services, move the world forward. My grandfather used the same technology to buy shit as I do. That's not American. That's bullshit. ඇටලිස්ට් නමේ පස්සේ ඉනෝවේෂන් සිද්ධ වුණේ නැහැ කියලා එක්ස්ප්ලেইন කරපු ජැක් මාලස් ඊළඟට කියනවා එයාගේ ඩ්‍රීම් එක එයාට කොහොමද එයා මේක ස්ට්‍රයික් පේමන්ට් සිස්ටම් එක ඩෙවලොප් කරේ කොහොමද කියන එක මෙතන පොඩ්ඩක් අහලා බලන්න මේ කියන එක. I want the biggest and largest network. I'd want it to be openly accessible globally. Anyone can join in. Join the party. If you're from Buffalo, New York and you call, I'm not going to tell you fuck off. No way, man. Come on. Join. Then the real functionality, I would want it to be able to send and receive so I can do payments. And then lastly, the truly innovative part and disruptive part was I would want it to offer cash finality. What I mean by that is the message is the settlement. We don't got to wazah and then deal with debt and collection and final settlement later. That's what I would want. I don't know, man, could dream. Shroud Kid could dream. Then as added properties to this base functionality, I would want it to instantly settle, and I would want it to be as close to free as humanly possible. මෙතන ජැක් මාලස් විස්තර කරපු විදිහට පේමන්ට් ස්ට්‍රයික් ඇප් එක ඒගොල්ලන්ගේ පාර්ට්නර්ෂිප් එකක් දැම්ම NCR කියන ආයතනයත් එක්ක. NCR කියන්නේ ඔයා දන්නවා දැන් කොතන හරි අපි මර්චන්ට් කෙනෙක් ගාවට කඩේකට ගියොත් පේ කරන්න ගොඩක් තැන්වල පේමන්ට් එක ගන්න මේ point of sale machines තියෙනවා. ඒ point මෙන්න මේ වගේ මෙතින් මේ තුන්වෙනි picture එක මේ වගේ දැන් ගොඩක් තැන්වල computer එකක් වගේ cash registers තියෙනවා. මේවට කියන්නේ point of sale machines කියලා. ඒතකොට මේක ATM එකක් හා සමානයි. ඉතින් මේ point of sale machines ලෝකේ හැම POS machines පහකටම එකක්
IT NCR කියන සමාගමට NCR කියන ආයතනයට. එතකොට මේක ඕන තැනක තියෙන්න පුළුවන්. ATM එකක් වෙන්න පුළුවන්, petrol shed එකක් වෙන්න පුළුවන්, නැත්නම් grocery store එකක් වෙන්න පුළුවන්, supermarket එකක් වෙන්න පුළුවන්. මේ තියෙන්නේ මේ මැද ඡායාරූපය වලට පේනවා. මේ machines ලෝකෙ වැඩිම develop කරන manufacture කරන ආයතනය NCR. ඒගොල්ලොත් එක partnership එකක් දැම්මා. ඒ හරහා තමයි අර කලින් කියපු instant payment settlement ස්ට්‍රයික් කරා ජැක් මලර්ස් ගේන්නේ. එතකොට ස්ට්‍රයික් ඇප් එකේ ඔයාට කෑෂ් සෙටල් කරන්න පුළුවන්. ඒ සෙටල් කරනකොට ඔයා බයි කරන දේ එතකොට ඔයා බයි කරාට පස්සේ ඔයාට ෆියට් වලින් ගෙවන්න පුළුවන්. එහෙම නැත්නම් බිට්කොයින් වලින් ගෙවන්න පුළුවන්. හැබැයි මර්චන්ට් බිට්කොයින් ලැබෙන්නේ නැහැ. මර්චන්ට් ලැබෙන්න ප්‍රයිස් එක මුදල ඔන්න මෙන්න තියලා ස්ට්‍රයික් පේමන්ට් ඇප් එක ඇතුළෙම ඒක ඩොලර් වලට කන්වර්ට් කරලා මර්චන්ට් ඩොලර් වලින් ලැබෙනවා. ඉතින් ජැක් මලර්ස් විශේෂිත පුද්ගලෙක් එල් සැල්වදෝරයට බිට්කොයින් ලීගල්ලි ඇඩොප්ට් කරන්න උදව් කරපු කෙනා. ජැක් මලර්ස් ඊ දවසේ ලොකු ට්‍රැක්ෂන් එකක් ගත්තා සහ ලොකු කතා ගොඩක් කිව්වා. ඉතින් මේක තවත් එක පාර්ට්නර්ෂිප් එකක් ජැක් මලර්ස් දාපු මේ NCR එකත් එක්ක. මෙතින්නේ මලර්ස් එයාගේ පේමන්ට් ඇප් එකේ ඒ ෆන්ක්ෂන් එක එක්ස්ප්ලেইন කරපු තැන. Network. I'd scan this QR code to make the $100 transaction. Fuck the boomer card shit. I'd be debited $100. Now, if there was software that exists, like ours do, unbeknownst to the user, it'd take my $100. So I'm not touching Bitcoin. Save me with the like Bitcoin's volatile, Bitcoin's this, like Elizabeth Warren. Just let me finish this presentation for a second. There's no capital gains tax triggered. There's no volatility. It's all good. Chill. Deep breath, Elizabeth Warren. And it turns it into Bitcoin. It takes the dollars and turns it into the magic internet money thing. And then it hops on to the superior premier. We just went over it. Fact. Data to data, line by line. The better one. And the magic internet money, pew, at the speed of light, value is moving towards the merchant. And then right before it gets to the merchant, hit the brakes. Just as it arrives, it goes back into dollars. Okay. So $100 spent, $100 received. There's no wazah. There's no 2 to 15 days of settlement. There's no 3%. Bang, bang. මම විශ්වාස කරනවා ජැක් මලර්ස් කියපු දේ තේරුණා කියලා. ඉතින් මේක පරණ සිස්ටම් එක මෙන්න මේක තමයි පරණ සිස්ටම් එක. පරණ සිස්ටම් එකේ මර්චන්ට් කෙනෙක්ගෙන් ඔයා මොන හරි ගත්තොත් එහෙම ට්‍රැඩිෂනල් පේමන්ට් ප්‍රොටෝකෝල් එක ඇතුලින් ඔයා ගියපුවම පරණ සිස්ටම් එකේදී අතරමැදියෝ දැන් මේ බය මේ සෙල අතරමැදියෝ තව ඉන්නවා බයගේ බැංක් එක ඊළඟට පේමන්ට් නෙට්වර්ක් එක සෙලගේ බැංකුව. එතකොට මේ පස් දෙනෙක් සම්බන්ධ වෙනවා මේ පේමන්ට් එකට. එතකොට මේ අතරමැදියෝ තුන් දෙනාම ඒගොල්ලන්ට කමිෂන් තියා ගන්නවා. එතකොට මෙතනින් 100ක් අපි ගෙවුවොත් මර්චන්ට් ලැබෙන්නේ 97යි. ඊටු ඩොලර් තුන මේ මධ්‍යස්ථ පුද්ගලයෝ තුන් දෙනා අතරට යනවා බැංකු දෙකටයි නෙට්වර්ක් එකටයි. නමුත් මේ පේමන්ට් ස්ට්‍රයික් පේමන්ට් ඇප් එක හරහා ඔයාට මේ යුරෝ වලින් ගෙවන්න පුළුවන් ඩොලර් 100ට සමාන මිල. නැත්නම් ඔයා මොන හරි ඩොලර් 100ක දෙයක් ගද්දි මෙතනදිම මේ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එකේදීම ඔයා ඩොලර් වලින් පේ කරපු පේමන්ට් එක කන්වර්ට් වෙනවා බිට්කොයින් වලට. එතකොට ලයිට්නින් නෙට්වර්ක් එක හරහා මේක විදුලි වේගයෙන් එයා කිව්වේ ඒ එක්ස්ප්ලেইন කරේ ඒකයි විදුලි වේගයෙන් මේක මර්චන්ට්ගේ ඇප් එකට යනවා. ඊළඟ මර්චන්ට්ගේ ඇප් එකෙන් මර්චන්ට්ගේ account එකට යන මොහොතකට කලින් මේ බිට්කොයින් ආපු සතෝෂි ටික කන්වර්ට් වෙනවා ඩොලර් වලට. එතකොට මේකේ බිට්කොයින් උඩපල්ලෑ ගියා. බිට්කොයින් ප්‍රයිස් ස්විංග්ස් වෙනවා. බිට්කොයින් ජැනට් ටෙලන් කියන විදිහට වොලටිලිටි එක තිබ්බා කියලා මේ මර්චන්ට්වත් බයටවත් මේක එෆෙක්ට් වෙන්නේ නැහැ. මොකද මෙතනින් $100 පේ කරන්නේ මෙතනින් ලැබෙන්නේ $100 right. එතකොට 100 send වෙනවා 100 receive වෙනවා. එතකොට මේකේ වේගය වැඩි. ඊළඟට කමිෂන් almost 0. ඊට පස්සේ ඒ වගේම payments accurate globally scalable කරන්න පුළුවන්. ඩොලර් වලින් ඕනනම් ඩොලර් වලින් ගන්න පුළුවන්. යුරෝ වලින් ඕනනම් යුරෝ වලින් ගන්න පුළුවන්. මේක තමයි ඉනෝවේෂන් එක. ඒතකොට බිට්කොයින් කියන්නේ layer 1, lightning කියන්නේ layer 2, layer 2 හරහා තමයි බිට්කොයින් එක ඒකේ වේගය සහ scalability එක සහ lower transaction fees මේව achieve කරන්න. ඉතින් මේක තමයි ඉනෝවේෂන් එක. මේක ගොඩක් වෙලා කතා කරන්න ඕන දෙයක්. අද දවසයි මේකම කතා කරන්න කියලා ඔයගොල්ලන් ප්‍රශ්නයක් තියෙනවා නම් මේක තමයි ඉනෝවේෂන් එක. මේක තමයි විප්ලවය. මේක තමයි ලෝකේ ඉදිරියේදී ඩොමිනේට් කරන්න යන ටෙක්නොලොජි එක. ඉතින් ඒ නිසා මේක ගැන කතා කර යුතුමයි. ඉදිරියේදී
මුදල් භාවිතයක් නැති වෙන රටවල් වල ඉදිරියේදී ෆෝන් එකේ ඇප් එකෙන් තමයි සියලු ට්‍රාන්සැක්ෂන්ස් සිද්ධ වෙන්නේ. ඒ විදුලි වේගයෙන් අඩු මුදලකට ඒ ට්‍රාන්සැක්ෂන්ස් ඔයාලට ග්ලෝබලි ඕන තැනක ඔයාලට Amazon එකේ මම පෙන්නන්නම්. මේකේ උදාහරණයකට මම පෙන්නන්නම්. NCR POS systems මේ වෙනකොට තියෙන ආයතන Bitcoin archive එක දාලා තියෙනවා. Major US retailers now accepting Bitcoin. ඊයේ දවසේ announce කරා මේ තියෙන්නේ major US retailers make it almost 99% කැනඩාවෙත් තියෙනවා. McDonald's ලෝකේ හැමතැනම තියෙනවා. Walmart තියෙනවා. Macy's, Circle, Bed Bath and Beyond, Kroger මේ වගේ ගොඩක් දේවල් මේගොල්ලෝ Wendy's ඊළඟට Tim Hortons, Red Robin, Chipotle, Firehouse ඊළඟට මේ වගේ Starbucks මේ හැම තැනම මේ US Home Depot, Best Buy වගේ ආයතන. ඉතින් මේවා already Bitcoin app accept කරනවා. දැන් payment strike app එක කරා pay කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට ලෝකේ change වෙමින් යනවා. ඒකයි මම කිව්වේ ඊයේ දවස් විශාල දේවල් ගොඩනගාවක් සිදු වුණා කියලා. ඉතින් මේ NCR partnership එකත් එක්ක strike එකකට පුළුවන් වුණා traditional fiat currency use කරන අයට මේ strike app එක හරහා quick payments cross border payments ඕන දෙයක් කරන්න අවශ්‍ය පාසුකම්. ඉතින් මේ වෙනකොට ඇමරිකාවත් change වෙමින් යනවා කියන එක ඔයාලට පැහැදිලිව පේනවා. ඊළඟට රිකාඩෝ සැලිනාස් ඊයේ දවසේ ඔයා දන්නවා මෙක්සිකෝවේ තුන්වෙනි ලොකුම බිලියනර් මේක ඩොකියුමන්ට් බිට්කොයින් එක දාලා තියෙනවා billionaire and Mexico's third richest man Ricardo Salinas says his portfolio is 60% in Bitcoin කියලා. මෙක්සිකෝවේ තුන්වෙනි ලොකුම කෝටිපතියා පෝර්ට්ෆෝලියෝ එකේ 60%ක් බිට්කොයින් තියෙන අහන්න යාගේ වචනෙන්ම 60-40 allocation, 60 equities, 40 bonds, and he said 40% of the portfolios are in bonds, about 200 trillion, and he said there's nowhere to go. And this is really bad news because I know for sure that some of you out there are counting on your pensions. And this is very dangerous because like the poet said, things change gradually and then suddenly. And the problem is that this bond investment is a terrible investment. I wouldn't touch a bond with a 10-foot ball. It's just the worst thing. I mean, the best thing that can happen to you is you get back your $100. That's the best thing that could happen to you. I love this guy. I absolutely love this guy. Marcelo. You know, sorry. Keep going. Just to go on that, I definitely don't have any bonds. I have the liquid portfolio. I have 60% in Bitcoin and Bitcoin equities, and then 40% in hard asset stocks like oil and gas and gold miners, and that's where I am. රිකාඩෝ සැලිනාස් මෙතන කියන 40%ක් බොන්ඩ්ස් 60%ක් ඉක්විටිස් දාලා තියෙන ට්‍රැඩිෂනල් පෝර්ට්ෆෝලියෝ වලින් ඉදිරියේදී වැඩක් නැත්තරම නැති වෙනවා කියලා. ඔයා බොන්ඩ්ස් වල ඩොලර් 100ක් දැම්මොත් ඔයාට අවුරුදු ගානකට පස්සේ ඒ ඩොලර්ස් ටික නැවත ලැබුණොත් ඒකත් ලොකු පුදුමයක් කියන එක. ඉන්ෆ්ලේෂන් එකත් එක්ක බලපුවම ෆියට් කරන්සි වල මනි වැලියු එක ඩ්‍රොප් වෙන හැටි බලපුවම බයින් පවර් එක ඩ්‍රොප් වෙන හැටි බලපුවම ඔයාට මේක මේ වෙනකොට පත් වෙන්න පුළුවන්. ඔයා දන්නවා රටක තියෙන මුදලේ වටිනාකම වැටෙන්න පුළුවන් වේගය ගැන ඔයාට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා. මම හොඳටම දන්නවා. ඉතින් ඒක ලෝකේ එක රටක නෙවෙයි හැමතැනම සිද්ධ වෙනවා අඩු වැඩි වශයෙන්. ඉතින් ඒ නිසා දේශපාලකයෝ කරන්න පුළුවන් සල්ලි අච්චු ගන්න පුළුවන් තරම් printer එක ගහගෙන යනවා. ඒ වලට తాවකාලික විසඳුම් හොයාගෙන. හැබැයි ඒගොල්ලන්ට අවබෝධයක් නැහැ. ඒ ගහන සල්ලි නිසා රටේ ඩොලර් 100ක වැලියු එකක් තියෙනවා නම් රට ඇතුළේ තියෙන බඩුවල ඩොලර් 500ක මුදල් print කරලා මාකට් එකට දාපුවම ඉල්ලුම 5 ගුණයකින් ඉහළ යනවා. ඉල්ලුම 5 ගුණයකින් ඉහළ ගියා මොකද වෙන්නේ? සැපවීම අඩු නම් සැපවීම ෆික්ස් නම් එතකොට මිල තමයි වැඩි වෙන්නේ. ඉතින් ඉන්ෆ්ලේෂන් එක ඒ වගේ ලෝකේ හැමතැනම මේ ප්‍රශ්න වුණා විශේෂයෙන්ම කොවිඩ් එකෙන් පස්සේ. ඉතින් ඒ නිසා බොන්ඩ්ස් වල සල්ලි දාන එක තේරුම් ගන්න නැති වැඩක්. එකම තියෙන ඔප්ෂන් එක බිට්කොයින් කියන එක. ඒ නිසා මම මගේ පෝර්ට්ෆෝලියෝ එකේ 60%ක් බිට්කොයින් වල ඉන්නේ කියන එක මම නෙවෙයි කියන්නේ. රිකාඩෝ සැලිනාස් Mexico's third largest billionaire. මේක සිදු වුණේ ඊයේ දවසේ මයමි කොන්ෆරන්ස් එකේ. ඊයේ දවසේ නයිබ් බුකලේ එන්න හිටියත් එල් සල්වඩෝර් ජනපතිවරයා ආවේ නැහැ. ඉතින් නමුත් එල් සල්වඩෝර් ජනපතිවරයා අතාරින්න බෑ බිට්කොයින් කමියුනිටි එකට. ඉතින් මෙන්න මේ සොෆියා සැලා දාලා තියෙන මේ පෝස්ට් එක බලන්න. You are here in spirit Mr. President. බිට්කොයින් සම්බන්ධයෙන් කතා කරනකොට නයිබ් බුකලේ වීරයෙක් අතරම
එතකොට මේ දාලා තිනවා එයාගේ නිර්මාණ බිට්කොයින් සිටි එක ඉදිරියේ දෙන්න යනවා උඩින්ම. ඉතින් අර බිට්කොයින් උඩින්ම දාලා තියෙන එකයි බිට්කොයින් බොන්ඩ් එක 1 බිලියන් බොන්ඩ් එකට මේ වෙනකොට 1.5 බිලියන් ඉල්ලුමක් තියෙනවා කියලා ආරංචියක් තියෙනවා. ඉතින් ඉදිරියේදී ජූලි මාස වෙනකොට බොන්ඩ් එක ඉෂුව කරනවා. ඊළඟට වොල්කැනෝ මයිනර් මෙතන මේ දාලා තින්නේ අර දුර පෙන්වන මානය. එතකොට වොල්කැනෝ මයිනර් එකට මෙතන ඉඳලා කිලෝමීටර් 21යි කියලා දාලා තිනවා. ඊළඟට සැන් සැල්වඩෝ 153 කිලෝමීටර්, මයමි බීච් එකට කිලෝමීටර් 1609යි, ඊළඟට බිට්කොයින් බීච් එකට කිලෝමීටර් 172යි මේ විස්තර දාලා තියෙන. ඉතින් එල් සැල්වඩෝර ඔයා දන්නවා වෙනකොට බිට්කොයින් ලීගල් ටෙන්ඩර්. ඒ වගේම විදේශිකයෝ මම හිතන්නේ මුළු ජනගහනයේ 30ක් ඉන්නේ පිට රටවල, විශේෂයෙන් ඇමරිකාව, කැනඩාව, ඊළඟට යුරෝපය වගේ රටවල. එතනින් එවනවා ඒගොල්ලන්ට සල්ලි පිට රටවල වැඩ කරන අය මෙක්සිකෝට. ඉතින් මේ ජැක් මලර්ස් මේ පේමන්ට් ඇප් එක ස්ට්‍රයික් සිස්ටම් එක එල් සල්වඩෝරට ඉන්ට්‍රොඩියුස් කරේම ක්‍රොස් බෝඩර් පේමන්ට්ස් ට්‍රාන්ස්ෆර් කරන්න තියෙන පහසුව සහ අතරමැදියෝ මනිග්‍රෑම් වගේ අය අතරමැදියෝ 5-10-12 කමිෂන් ගන්න එක නවත්තන්න. ඉතින් ඒ වගේ දැන් රටට එන සල්ලි ක්‍රමක්‍රමයෙන් ඒක එකවර චේන්ජ් වෙන්නේ ඉන්න එකක් නැති වෙයි. අවුරුදු 2-3-5ක් යනකොට ෆොරින් මොනවාද එක්ස්පැට්ස්ලා නැත්නම් විදේශ රටවල සේවය කරන අය රටට එවන සල්ලි මේ ඇප් එක හරහා එවන්න පුරුදු වෙවි. දැන් තරමක ඩෙවලොප්මන්ට් එකක් එකේ තියෙන බවයි ආරංචිය. ඉතින් ඉදිරියේදී මේක තමයි මොඩල් එක. ඕන රටක් බිට්කොයින් වලට ඇඩොප්ට් වෙනවා නම් මේක තමයි මොඩල් එක. ඉතින් මේ බිට්කොයින් ඇඩොප්ෂන් එක මම මීට අවුරුදු 1කමාරකට විතර කලින් කිව්වා ලංකාවට උනත් ගැලපෙන සිස්ටම් එකක් කියලා. ඉතින් මේවා තමයි ඉදිරියේදී එන තියෙන ඩෙවලොප්මන්ට්ස්. ඉතින් ඕන දියුණු වෙමින් පවතින රටකට මේ සිස්ටම්ස් ඉන්ට්‍රොඩියුස් වෙන එක ඉතාම වැදගත්. ඉතින් බ්ලොක්චේන් කිව්වම සල්ලි ට්‍රාන්ස්ෆර් කරන එක විතරක් නෙවෙයි, ඕන ඉඩකඩම් සිස්ටම් එක පවා බ්ලොක්චේන්ස් වලට දාන්න පුළුවන්. එතකොට දූෂිත දේශපාලකයන්ට, දූෂකයන්ට ඒවට කරන්න තියෙන වංචාවල් කරන්න තියෙන අවස්ථාවක් නැති වෙනවා. ඉතින් ඒ සිස්ටම් එකක් දාපුවම ඒක පබ්ලික් ලෙජර් එකක්. එතකොට පබ්ලික් ලෙජර් එක හරහා අවශ්‍ය ප්‍රයිවසි එක රකින්න පුළුවන්. නමුත් පබ්ලික් ලෙජර් එක හරහා ටැම්පර් ප්‍රූෆ් කිසි කෙනෙකුට එක කම්පියුටර් එකකට ගිහලා චේන්ජ් කරන්න බෑ ලෙජර් එක, බ්ලොක්චේන් එක. ඒක පබ්ලික් ලෙජර් එකක්. ඒ නිසා දූෂණයට වැටබඳිනවා. ඉතින් ඒ නිසා අලුතෙන් එන දේශපාලකයෝ පවා නිර්මාණශීලී වෙන්න ඕන. මේ ටෙක්නොලොජි පැත්තේ සිද්ධ වෙන ඉනෝවේෂන් සංවර්ධනයට ළඟා කරගන්න ඕන. එහෙම නැතුව ඉදිරි ගමනක් යන්න බෑ. දූෂණයේ තියෙන තැන කවදාවත් ඩෙවලොප්මන්ට් එකක් එන්නේ නැහැ. ඒ නිසා දූෂණය මඩින්න පුළුවන් හොඳ සිස්ටම්ස් අලුත් ටෙක්නොලොජි ඕන තරම් තියෙනවා. ඒ නිසාම තමයි බිට්කොයින් ජනප්‍රිය වෙන්න මෙච්චර හේතුවක්. දැන් ඒ නිසාම තමයි මේ ටෙක්නොලොජි එක මෙච්චර ඇඩොප්ෂන් එකක් සිද්ධ වෙන්න හේතුව. ඒ නිසා අඩු අතරමැදියෝ ප්‍රමාණයක් ඇති ඩිරෙක්ට්ලි සර්විස් සීකර් සර්විස් එක හොයන්නට සර්විස් ප්‍රොවයිඩර්ව ඩිරෙක්ට්ලි කනෙක්ට් කරන්න පුළුවන් සිස්ටම්ස් තමයි වැදගත්. අතරමැදියෝ ඉන්න තාක්කල් අතරමැදියෝ තමයි දූෂණය කරන්නේ, පගාව ගන්නේ, ඔක්කොම කරන්නේ. ඉතින් අතරමැදියෙක් නැති තැන සේවය සපයන්න සහ සේවය ලබන්න ඩිරෙක්ට්ලි ගනුදෙනු කරන්න පුළුවන් අවස්ථාව දෙන්න පුළුවන් නම් එතකොට අතරමැදියෝ නැහැ. එතකොට අතරමැදියෝ charge කරන මුදල් නැහැ, අතරමැදියෝ කරන දූෂණ නැහැ. ඒකට හොඳම සොලියුෂන් එක බ්ලොක්චේන්. ඉතින් ඕක තමයි මම දිගින් දිගටම කියන්නේ. ඉතින් මේ ක්‍රම ඉදිරියේදී ඕන දියුණු වෙමින් පවතින රටකට සුදුසුයි. කතා කරනවා නම් තව පැය දෙකක් වුණත් කතා කරන දේවල් තියෙනවා ක්‍රිප්ටෝ ස්පේස් එකේ. දැන් මේ තියෙන Tennessee Titans become the first NFL team to accept Bitcoin. ඊළඟට crypto.com එකෙන් වාර්තා කරලා තිනවා මේ ක්ලබ්ස් වල ප්ලේයර්ස්ලා ක්‍රිප්ටෝ වලින් ඒගොල්ලන්ගේ බෝනස් ගන්න කැමති වුණා කියලා. ඉතින් මේ වගේ ලෝකේ ගොඩක් දේවල් සිද්ධ වෙමින් චේන්ජ් වෙමින් යනවා. මේ තියෙන Bitcoin archive ඊයේ දවස් වාර්තා කරපු විදිය Bitcoin became a medium of exchange across the USA yesterday. Bitcoin strike lightning strike app එක lightning app එක මේ ඔක්කොම අර Bitcoin layer 2 එක තමයි lightning. ඒතකොට lightning තමයි use කරන්නේ මේ strike app එක Jack Mallers. ඉතින් ඒ හරහා in hundreds of major retailers across the biggest economy in the world ලෝකේ තියෙන ලොකුම economy එක දැන් ඒගොල්ලන්ට ගනුදෙනු කරන්න පුළුවන් Bitcoin භාවිතා කරලා. ඉතින් ඔයාලට පේනවා මේක amazing change එකක්, awesome revolution එකක්. ඉතින් මේක ලෝකේ දැන් මේ ඇමරිකාවේ ඊළඟට කැනඩාවට ඕක එනවා, ඊට පස්සේ යුරෝපයට යනවා, ඊට පස්සේ ආසියාවට. ඉතින් මේ වගේ චේන්ජ් වෙනවා ලෝකේ හැමතැනම. ඉතින් ඒ නිසා බිට්කොයින් ඇඩොප්ෂන් එක බිට්කොයින් මිලියන 20කට වෙච්ච දෙයක් හොයාගන්න නැති වෙනවා අවුරුදු 5ක් විතර යනකොට. ඊට පස්සේ සතෝෂි වලින් ගනුදෙනු කරන්න තමයි හම්බ වෙන්නේ. මේ තියෙන අනිත් අලුත් චේන්ජ් එක Robinhood හදනවා එක්ස්චේන්ජ් එකක්.
Robinhood enabling on-chain and lightning withdrawals for Bitcoin. ඉතින් අර lightning payment application එක use කරලා ඔන්න Robinhood allow කරන්න යනවා Bitcoin withdrawals. After 4 years of allowing users to trade cryptocurrencies, Robinhood is launching its wallet and will begin to enable Bitcoin withdrawals. ඉතින් මේකත් Miami conference එකට සාපේක්ෂව සමාන්තරව රිලීස් වුණ නිවුස් එකක් දැන් ඊයේ දවසේ. ඉතින් මේක ඔන්න Bitcoin ඒගොල්ලන්ගේ own wallet එක ඩිසයින් කරනවා කියලා කාලයක් කතාව ගියා. දැන් ඒක launch කරන්න යනවා. ඊට පස්සේ withdrawals දැන් මේකේ private keys hold කරන්නේ ඒගොල්ලෝ ඉන්නේ. දැන් අපි Bitcoin ගත්තට Robinhood එකට ගිහලා අපිට coins හම්බ වෙන්නේ නැහැ. ඒගොල්ලෝ තමයි hold කරන් ඉන්නේ. අපිට නිකන් අපේ wallet එකේ නිකන් අපිට පේනවා විතරයි. මෙච්චර තියෙනවා කියලා. නමුත් අපේ account එකේ Bitcoin අපේ Robinhood account එකේ නමුත් අපිට withdraw කරන්න බෑ. දැන් මම enable කරන්න යනවා withdrawals. ඉතින් ඒකත් අලුත් change එකක්. market එකේ compete කරන්න නැත්නම් පෞද්ගලික කාලේ Robinhood වලට වඩා Robinhood attraction එක අඩු වෙන withdrawals නැති නිසා දැන් හැබැයි ඒක change වෙන්න යනවා. ඉතින් මේ මාධ්‍ය ගොඩක් ඒක වාර්තා කරලා තිබ්බා. ඊළඟට මේක මේ Cash App introduces paid in Bitcoin BTC roundup and lightning network services. දැන් ඊ දවසේ මේක ලොකු මාතෘකාවක්. ඒ වගේම FDIC කියන එක ඔයා දන්නවා. FDIC කියන්නේ ඇමරිකාවේ financial sector එක regulate කරන ආයතනයක්. ඒකේ දිග නම තමයි මේ තියෙන්නේ Federal Deposit Insurance Corporation. ඒගොල්ලෝ කියනවා FDIC asks all banks to report crypto activities. මේක අර ජෝ බයිඩන් ජනපතිවරයාගේ executive order එකත් එක්ක සියලු රාජ්‍ය ආයතන වලට සියලු regulated bank වලට මේ crypto සම්බන්ධ transactions, crypto related activities කියලා කියන්නේ ඒවා report කරන්න අවශ්‍යතාවයක් ආවා. ඉතින් tax reporting වලට මේක අවශ්‍යයි. ඉතින් ඒ නිසා මේකත් regulation එකක්. මේකේ ලොකු දැවන්ත මේම බය වෙන්න තරම් දෙයක් නැහැ. මේක සාමාන්‍ය regulation එකක්. ඔන්න ඒකත් introduce වෙනවා කියලා තියෙනවා FDIC එකෙන්. ඊළඟට මේ would declare radical change in politics around Bitcoin. මෙයා කවුද මේ ARK investment Cathy Wood එයා ප්‍රෙඩික්ට් කරනවා ඉදිරියේදී දේශපාලකයෝ ලොකු චේන්ජ් එකක් ගනි Bitcoin සම්බන්ධ ඒගොල්ලෝ දරන ආකල්පේ ලොකු වෙනසක් වේවි කියන එක. ඊළඟට මේකේ වැදගත්ම කොටස තමයි අවසානට කියන්නේ ඊයේ දවසේ සිද්ධ වෙච්ච වැදගත්ම දේ තමයි Bitcoin වල විශේෂිත පණිවිඩයක් දුන්නා මයිකල් සේලර් Bitcoin වලට. මයිකල් සේලර් අවසානයේදී කිව්වා සේලර් not to sell Bitcoin කියන කතාව. මෙන්න මේක තමයි කතාව. අපි අවසාන වශයෙන් එකම වීඩියෝ එක ඔල්රෙඩි විනාඩි 32ක් ගිහලා තිනවා. මේ වෙනකොට ඉතින් අපි වීඩියෝ එක නවත්තන්නත් අවශ්‍යයි. මයිකල් සේලර්ගේ මෙන්න මේ පණිවිඩය බලන්න. Bitcoin සම්බන්ධයෙන් මයිකල් සේලර් කියපු මෙන්න මේ කතාව. Congress persons, governors, or whenever I meet with billionaires or CEOs, what they say to me is, my daughter or my son said you're a rock star and I have to meet you. Okay? And they're like, I had a guy come to my house. I met his son, and the next day the son brought his father, and his father could like buy the entire city of Miami. And he said, well, I don't know what's going on, but I know Bitcoin is really important, and my son says I got to sit down and listen. And so I orange pilled him for 2 hours. And I'm not going to say who because it's such a common story, but my point here is every one of you knows someone. Go tell a CEO, go tell your father, go tell your mother, go tell somebody that Bitcoin's going to change the world and they should figure out more about it, because the number one thing you can do is educate the world on Bitcoin and let people know they need to figure out Bitcoin. And every one of you does make a difference, because I would never get those meetings if it wasn't like someone that went and said, you got to pay attention. And my last point to you, you do not sell your Bitcoin. Thank you. Thank you. Do not sell your Bitcoin. You just heard it from ඒක තමයි අවසාන මෙසේජ් එක මයිකල් සේලර්ගෙන් ලැබිච්ච do not sell your Bitcoin. සහ එයා කියනවා මයාමි මුළු නගරයම මිලදී ගන්න පුළුවන් තරමේ බිලියනර් කෙනෙක් කෝටිපතිගේ පුතෙක් හම්බ වෙන්න ආවා මයිකල් සේලර්ව. ඇවිල්ලා ඊට පහුවෙන්දා ඒ පුතා මයිකල් සේලර්ගේ ගෙදරට ආවා. එයාගේ තමන්ගේ පියත් එක්ක ගෙනල්ලා එක්කන් ආපුවම ඒ තාත්තා කියනවලු මයිකල් සේලර්ට මම දන්නේ මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. හැබැයි Bitcoin ගැන ඔයාට අහුම්කම් දෙන්න කියලා මගේ පුතා මට බල කරනවා. ඒ නිසා මට මේ මොකද්ද වෙන්නේ කියන එක කියන්න කියලා. ඉතින් මයිකල් සේලර් අර කෝටිපතියට
එක්ස්ප්ලේන් කරලා තිනවා බිට්කොයින් සම්බන්ධයෙන් පැය දෙකක්. ඉතින් මේක තමයි කියනවා මයිකල් සේලර් traditional investors slowly step by step bitcoin සම්බන්ධයෙන් අවධානය යොමු කරන්න පටන් ගන්න තියෙනවා. ඉතින් ඉදිරියේදී මිලියන් ට්‍රිලියන් බිලියන් ට්‍රිලියන් ගණන් මාකට් එකට ක්‍රිප්ටෝ වලට එන්න අවස්ථාවක් තියෙනවා. ඒ නිසා ඔයා අතේ පොඩ්ඩක් හරි bitcoin තියෙනවා නම් do not sell your bitcoin කියන එක තමයි මයිකල් සේලර්ගේ අවසාන වශයෙන් පණිවිඩය. ඉතින් තව අනන්ත අප්‍රමාණ තොරතුරු තියෙනවා ඕගලන්ට දෙන්න. නමුත් මේ විනාඩි 30 ඇතුළත ඔච්චර දේවල් කරන්න බෑ. මම හිතනවා අවබෝධයක් එන්න ඇති කියලා මාකට් එක සම්බන්ධයෙන්. ඉතින් අපි එකින් එකට ඕගොල්ලෝ අහලා තිබ්බා රැල් කොයින් එක මොකද වෙන්නේ, මේ ඇල් කොයින් එක මොකද වෙන්නේ එහෙම කියලා. එහෙම නෙමෙයි ඕවරෝල් පික්චර් එක දිහා බලන්න, ඉදිරියේ ෆියුචර් එක දිහා බලන්න, ඉදිරියේදී වෙන්න තියෙන විප්ලවය දිහා බලන්න. ඉතින් මේක තමයි ක්‍රිප්ටෝ කරන්සි වල තත්ත්වය. මේක තමයි ඕවරෝල් බිට්කොයින් වල තත්ත්වය. ඉතින් බිට්කොයින් තමයි මාකට් එක ඩිරෙක්ට් කරන්නේ කොහෙද යන්න ඕනේ කියන එක. ඊට පස්සේ තමයි ඉතිරියම් යන්නේ. ඊට පස්සේ තමයි අල්කොයින් යන්නේ. ඉතින් ඕවරෝල් බිට්කොයින් ග්‍රෝ වෙනවා කියන්නේ එයා තමයි මාකට් එක ඉදිරියට ගෙනියන්නේ. ඉතින් බිට්කොයින් වලට තියෙන ෆියුචර් එක බ්‍රයිට්. ඒකයි මට පෙන්වන්න ඕනව තිබ්බේ. ඉතින් යම් අවබෝධයක් ලැබෙන්න ඇති කියලා විශ්වාස කරනවා. ඉතින් වීඩියෝ එකට ඔයාගේ ලයික් එක දෙන්න අමතක කරන්න එපා. මේක රිසර්ච් කරන්න ගොඩාක් වෙලා මට ගියා. ඉතින් ඔයාගේ ලයික් එක මාව තව මොටිවේට් කරાવી. ඉතින් මම දන්නවා මේ කාලය ටිකක් අපහසු කාලයක්. ඉතින් ප්‍රවේශමෙන් ජීවත් වෙන්න ලෝකයේ ගොඩක් දේවල් චේන්ජ් වෙමින් යනවා. ඒ වගේ ඔය දැන් තියෙන වාතාවරණයත් යහපත් පැත්තට චේන්ජ් වෙවි. ඒ නිසා ප්‍රවේශමෙන් ඔගොල්ලෝ කරන දේවල් කරන්න. පුළුවන් තරම් අප්ඩේට් වෙන්න, අලුත් ලෝකයේ අලුත් තාක්ෂණය සම්බන්ධයෙන් දැනුවත් වෙන්න. ඒ නිසා වැදගත් දෙයකට කාලය යොමු කරන්න. ඊළඟට අලුත් අපි තොරතුරු තව දේවල් ෂෙයා කරගෙන දැනුවත් වෙමු. ඉතින් සුපුරුදු විදියට වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට්ස් දාන්න, channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරන්න. හැමෝම අයමත් අලුත් වීඩියෝ එකකින්. එතෙක් සුබ දවසක්.